මෙරට සිටි ප්‍රවීණ රංගන ශිල්පියෙකු මෙන්ම චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙකු වන රෙක්ස් කොඩිප්පිලි මහතා අභාවක් ප්‍රාප්ත වී ඇති බව පවුලේ ආරංචි මාර්ග සඳහන් කරනවා. ප්‍රධාන වශයෙන්ම තම වෘත්තීය දිවියේ වැඩි කාලයක් දුෂ්ටයෙකු ලෙසින් රංගනයේ දායක වූ කොඩිප්පිලි මහතා චිත්‍රපට 130කට අධික සංඛ්‍යාවක් රංගනයේ දායක වී තිබෙනවා. එමෙන්ම ඔහු නිෂ්පාදනය කළ චිත්‍රපට ගණන දෙකක්. ඔහු 2019 දී ජනාභිමාන ගෞරව සම්මානයෙන්ද පිදුම් ලැබුවා. ඔහු රංගන දිවියට පිවිසෙන්නේ 1971 දී තිරගත වූ කතුරුමුවත් චිත්‍රපටය හරහා. මුවන් පැලස්ස චිත්‍රපටයේ කදිරාගේ චරිතය ඔහුගේ රංගන ගමන වෙනස් කිරීමට සමත් වූ චිත්‍රපටයක් වුණා. ප්‍රවීණ රංගදරයාණනි, අප ඔබට අජරාමර නිවන් සුවයම ප්‍රාර්ථනා කරමු.